ගැන දෙදෙනා ඉතාම අනර්ඝ සහයෝගතාවයක් දක්වමින් කඩුල්ල වෙත දක්වමින් ලකුණු ලබා ගන්නවා තම කණ්ඩායම ජයග්‍රහණ මාවත වෙත ගෙන යාමට. මේ අවස්ථාවේදී හයේ පහරවල් තුනක් ලබා ගන්නවා මේ පන්දු ඕවරයට. පන්දු යවන්නා සැලකිලිමත් විය යුතුයි. මොකද ඉතාම කෙටි පන්දු කාලයක් තුළ ඔබගේ දක්ෂ පන්දු යැවීමක් දෙන්න යුතුයි. තවත් පන්දුවක් යොමු කරනවා. ඔව්, නිදැල්ලේ හරිනවා පන්දුව. විශේෂ කාර්ය බළකා කණ්ඩායමේ නායකයා සහ සාමාන්‍ය රාජකාරී නෝමල් ඩියුටි කණ්ඩායමේ නායකයන් දෙදෙනා හැකි ඉක්මනින් වාර්තා කරන්න. කඩුළු අතුර මාරු වෙමින් ලකුණක් ලබා ගන්නවා තවටත් කණ්ඩායම. අංක 6 ක්‍රීඩකයා නැවතත් පහරවල් පහක් දීමට සූදානම් වෙනවා. අංක 17 දකුණ දිස්ත්‍රික් හසුරුවන ක්‍රීඩකයා පන්දුවට පහර දීමට සූදානම්. පහරක් එල්ල කරනවා. ධනේෂ් නමා එල්ල කරන පහර හතර සීමා කර.